බජට් පර්ෆියුම් එකක් හොයන ඔයාට තමයි අද වීඩියෝ එක. ඉතින් එහෙනම් අපි හැමදේම පර්ෆියුම්ස් ගෙනාවේ බොයිස්ලටම. ඉතින් අපි අද හිතුවා ගර්ල්ස්ලට බජට් පර්ෆියුම් එකක්. ඒ වගේම ලොං ලාස්ටිං ලොන්ජිවිටි එක අඩුම පැය 5ක් 6ක් 7ක් අතර තියෙන පර්ෆියුම් එකක් ඔයගොල්ලන්ට ඉන්ට්‍රොඩියුස් කරන්න කියලා. මෙන්න මේක. Apple Smile කියන පර්ෆියුම් එක. මේකේ මේ බොක්ස් එක වගේම තමයි පර්ෆියුම් එකේ බොටල් එකත් හරිම ලස්සනයි. ඉතින් ෆ්‍රූටි ස්මෙල් එකට කැමති ඔයාට මේ පර්ෆියුම් එක හොඳට මැච් වෙනවා. මෙන්න බලන්නකෝ පර්ෆියුම් එකේ බොටල් එකේ ලස්සන. හරිම ලස්සන බොටල් එකක් තියෙන්නේ. මේක 100 ml perfume එකක්. මේකේ 22 ml එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බජට් පර්ෆියුම් එකක් හොයන ඔයාට ලොං ලාස්ටිං පර්ෆියුම් එකක් හොයන ඔයාට ඔන්න අපිට WhatsApp message එකක් දාන්න පුළුවන්. හරිම ලස්සන බොටල් එකක්. මේක ගිෆ්ට් එකක් දෙන්න ගර්ල්ෆ්‍රෙන්ඩ්ට, ඒ වගේම ඔයාගේ ෆැමිලි එකේ කෙනෙකුට, වගේම ඔයාට යූස් කරන්න උනත් මේක ගන්න ඉතාම හොඳ පර්ෆියුම් එකක්. මේකේ හොඳ ෆ්‍රූටි ස්මෙල් එකක් තියෙනවා. හරිම සුවඳයි. එතකොට හරිම සුවඳයි පර්ෆියුම් එක. යූස් කරලා බලන්න අපිට WhatsApp message එකක් දාන්න. අපි රිප්ලයි එකක් දෙන්නම්. මෙන්න මේ වගේ ලස්සන බොටල් එකක් ඔයාටත් ඕන නම් ඉක්මනට අපිට WhatsApp message එකක් දාන්න. මේක ඉන්දියන් පර්ෆියුම් එකක්. ඒක හින්දා අපේ ක්ලයිමේට් එකට හොඳටම මැච් වෙනවා. කිසිම සැර ස්මෙල් එකක් නැහැ. ස්ට්‍රොං ස්මෙල් එකක් නෙමෙයි. හරිම ලයිට් ෆ්‍රූටි ස්මෙල් එකක් තියෙන්නේ. ලස්සන ගර්ල් කෙනෙකුට මැච් වෙන ලස්සන බොටල් එකක් තියෙන පර්ෆියුම් එකක්..